අද මම කතා කරන්න යන්නේ කොහොමද මෙන්න මේ පෝස්ට් එක Photoshop කරහා මම හැදුවේ කියන එක. ඉස්සෙල්ලා මම මෙතනදී ellipse tool එක ගන්නවා. ඒක shift එක ඔබාගෙන මේ විදිහට mouse එකෙන් left click එකෙන් ඇන්දාම මේ විදිහට අපිට perfect circle එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ circle එක මෙතන photo එක මේ අපේ person ඉන්න මැදින් තියා ගන්නවා. මේ විදිහට ටිකක් lock කර ගන්නවා control T ඔබලා shift එක ඔබාගෙන එතකොට proportionally මේ circle එක lock වෙනවා. ඊට පස්සේ මම control ඔබලා මේ circle එකේ thumbnail එක select කරපුවම ඒක වටේට selection එක කරනවා. ඊට පස්සේ මම photo එක මෙන්න මේ screenshot එක select කරලා mask button එක select කරනවා. එතකොට ඒකම මම මේ list එක delete කරනවා. ඊට බලා ගන්න පුළුවන් අර circle එකේ හැඩයට mask වුණා අපේ screenshot එක. හරි. දැන් මම කරන්න යන්නේ ඒක convert to smart object දෙන එක. ඊට පස්සේ right click කරලා blending options වලට යනවා. ඊට පස්සේ මෙතනදී මම stroke එක select කරලා stroke color එකක් දෙනවා. ලානිල් පාට මෙන්න මේ zoom කියන PNG එකේ තියෙන මෙන්න මේ color එක. ඊට පස්සේ okay කර ගන්නවා. stroke එක outside දෙන්නේ. ඒ කියන්නේ photo එකකින් එළිය තමයි stroke එක වැටෙන්නේ. ඊට පස්සේ stroke එකේ size එක මම මේ විදිහට ටිකක් වැඩි කර ගන්නවා. ඊට පස්සේ මම තව stroke එකක් මේ විදිහට add කර ගන්නවා. ඒක white color එකෙන් දෙනවා. මේ විදිහට සුදු පාටින්. ඊට පස්සේ මම මේක okay කර ගන්නවා. ඒකත් මම ටිකක් size එක මේ විදිහට වැඩි කර ගන්නවා. ඊට පස්සේ මම මේකට පොඩි drop shadow එකක් දෙනවා. ඊට පස්සේ ඒකේ මම size distance මේ ටික adjust කර ගන්නවා මේ විදිහට settings ටික. හරි. ඊට පස්සේ මම මේක okay කර ගන්නවා. හරි. ඊට පස්සේ මම කරන්න යන්නේ මෙන්න මෙතන ගිහිල්ලා rectangle tool එක අරන් මේ විදිහට rectangle එකක් මේ SLFR16 කියන එක වටේට text box එකක් විදිහට හදා ගන්නවා. මේ විදිහට rectangle එක. ඊට පස්සේ මම ඒක fill color එක ඊට පස්සේ මම මේ rectangle එක SLFR16 කියන text එකට යටින් දාලා ඒකේ blending options වලට යනවා right කරලා. ඊට පස්සේ මම මෙතනදී gradient overlay එකක් දෙනවා. ලානින් පාට gradient එකක්. ඉතින් මේ gradients install කරන හැටි මම මෙන්න මේ වීඩියෝ එකෙන් කතා කරලා තියෙනවා. ඒකින්ද මම මෙතනදී ආයෙ කතා කරන්නේ නැහැ. හරි. ඊට පස්සේ මම ඒකටත් පොඩි drop shadow එකක් දෙනවා මේ විදිහට. ඒකලා මේ විදිහට tweak කරගන්නවා මෙන්න මේ settings drop shadow එකට අදාළ. හරි. ඊට පස්සේ මම කරන්න යන්නේ ඊට පස්සේ මම මේ විදිහට rectangle tool එක කරන් ආයෙත් rectangle එකක් අරගන්නවා. ඒකේ fill color එක මම අර අපේ zoom මෙතන තියෙන zoom PNG එකේ color එකම මේ විදිහට fill කරගන්නවා rectangle එක. ඊට පස්සේ මම මේ rectangle එක shift එක බාගෙන rotate කරනවා control T ඔබලා. ඊට පස්සේ මම මේ විදිහට ටිකක් lock කරගන්නවා. ඊට පස්සේ rectangle එක මම මේ විදිහට යටින් දා ගන්නවා අපේ photo එකට යටින්. හරි. ඊට පස්සේ මම මෙන්න මේක ඊට පස්සේ මම මෙන්න මේ text ටික select කරලා align to කියලා align to canvas දීලා මෙන්න මේ විදිහට horizontally align කරගන්නවා center එකට. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට rectangle එකක් මෙතන යටින් අඳ ගන්නවා. ඊට පස්සේ ඒකේ fill color එකත් black color fill color එක මම මෙතන ලානිල් පාට fill color එකකින් දෙනවා. ඊට පස්සේ මම ඒක control T ඔබලා warp කියන option එක දීලා ඉවරලා මේ විදිහට පොඩ්ඩක් warp කරගන්නවා tweak කරලා මේ විදිහට. ඉතින් එතකොට ඔයාලට ලස්සන design එකක් ඒ rectangle එකෙන් හදාගන්න පුළුවන් warp කරපුවාම. හරි. ඊට පස්සේ මම මේ විදිහට text color එක white color එක දා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මේක okay කරගන්නවා. හරි. ඊට පස්සේ මම මෙතන හරි. ඊට පස්සේ මම මෙතන මේ විදිහට perfect circle එකක් හදා ගන්නවා. ඒක මම fill color එක black වලින් දීලා ඒක මම මෙන්න මේ විදිහට ටිකක් lock කර ගන්නවා control T ඔබලා. ඊට පස්සේ 11 කියන text එකට යටින් දා ගන්නවා. ඊට පස්සේ මම ඒකේ fill color එකත් මේ විදිහට අර ලානිල් පාට color එකම දෙනවා. හරි. හරි. ඊට පස්සේ මම 11 කියන text එකේ blending options වලට ගිහලා color overlay එකක් දෙනවා white color එකක්. ඊට පස්සේ මම මෙතනදී rectangle marker tool එක කරන් මෙන්න මේ විදිහට මේ round මේ ellipse එකේ පැත්තකින් මේ විදිහට selection එකක් දා ගන්නවා.
ඊට පස්සේ මම ඒ රවුමට මාස් එකක් දාගන්න. ඊට පස්සේ control I ඔබනවා මාස් එක ඉන්වර්ට් කරගන්න. එතකොට රවුමේ අර මේ වම් පැත්තේ රෙක්ටැන්ගල් මාර්කර් ටූල් එකෙන් select කරගත්ත ටික විතරක් කැපිලා අයින් වෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන 4:30 pm කියන එක ටෙක්ස්ට් කලර් එක මම දාගන්නවා මෙතන ලානිල් පාට කලර් එකකින්. ඊට පස්සේ මෙතන via zoom කියන එකේ zoom කියන ටෙක්ස්ට් එකකට ඒ ලානිල් පාට කලර් එකම දාගන්නවා. හරි. ඊට පස්සේ මම මෙතන ellipse tool එක ගන්න circle එකක් හදා ගන්නවා. ඒ circle එකේ මම fill කලර් එක මේ විදිහට ලානිල් පාට කලර් එකකින් දා ගන්නවා. ඊට පස්සේ alt ඔබලා duplicate එකක් ගන්නවා. ඒ විදිහට මෙතනින් තියා ගන්නවා. හරි. ඊට පස්සේ alt ඔබලා ආයෙ duplicate එකක් ගන්න මේ පැත්තෙන් තියා ගන්න. හරි. ඊට පස්සේ මම මේ circles තුන control G ඔබලා group එකක් වල group එකක් හදාගෙන මේ විදිහට මේ අයිනෙන් තියලා control J ඔබලා ඒ group එකේ duplicate එකක් කරන් මේ විදිහට ඒක මේ අයිනෙන් තියා ගන්නවා. ඊට පස්සේ මම මේ circles තුනේ color එක වෙනස් කරගන්නවා blending options වලට ගිහලා white color එක දීලා. හරි. ඉතින් අන්න ඒ විදිහට තමයි මම මේ post එක හැදුවේ.